මිනිස්සු හැටියට අපෙන් කරන්න ඕන කරන යුතුයකම ඥාති ධර්මයක් ඉෂ්ට සිද්ධ කරන්න. පින්කමේ දායකත්වය දරන්නේ එරංග ඉරෝෂන් සෙනවිරත්න මහත්මයා සහ මනෝරි කුමාරී මහත්මිය. මහුලුද පින් අනුමෝදන් කරනවා මිය පරලෝකීය හර්බර්ට් සෙනවිරත්න වියතුමාට, මිය පරලෝකීය ලිලියන් ගමගේ මෑණියන්ට, මිය පරලෝකීය රවින්දු ප්‍රසංග පුතුණුවන්ට ආශිර්වාද කරනවා. පන්සලේ වැඩ ඉන්න ලෙනදොර අපේ කුසල ධම්ම පණ්ඩිත හාමුදුරුවන්ට, එච්.එම්. හේමලතා මෑණියන්ට නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. සිසිලින් ප්‍රනාන්දු මෑණියන්ට නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. හෙට දින උපන්දිනයේ සමරන මල්ලිකා මෑණියන්ට නිරෝගී සම්පන්නිය ප්‍රාර්ථනා කරනවා. මේ බොහෝම වැදගත් අරමුණු ටිකක් හිතේ තියාගෙන තමයි මේ විදිහේ පින්කමක් කරන්නේ. ඒ වගේම හරි පිරිසිදු අරමුණු ටිකක් හිතේ තියාගෙන තමයි මේ පින්කමට සම්බන්ධ වෙලා ඉන්න අපේ දායක පින්නතෝ. පණ්ඩිත හාමුදුරුවෝ මුලින්ම මතක් කරා පන්සලට ලොකු සෙනගක් අද ඇවිල්ලා ඉන්නවා කියලා. මේ කාලය පින්නතුනේ අපේ බෞද්ධ දූදරුවෝ බොහෝම ඉක්මනට ධර්මය වැළඳ ගන්න කාලයක්. ධර්මයට නැඹුරු වෙන කාලයක්. කොච්චරද කියනවා නම් මං ඊයේ පෙරේදා හොරෝපතාන ප්‍රදේශයේ ධර්ම දේශනාවකට වැඩිය 3-4000ක් විතර සෙනග. වැඩිපුර කවුද හිටියේ? වැඩිපුරම තිබ්බේ බයිසිකල්. ඒ කියන්නේ කවුද ඇවිල්ලා තියෙන්නේ? කොල්ලෝ. තරුණයෝ. තරුණියෝ මේක වැළඳ ගන්නවා. මොකක්ද? නූතන පරම්පරාව කොල්ලෝ දෙලක් පියාඹනවා. හරි. ගෙසිවුරෙත් එක්ක කොච්චරද කියනවා නම් බුදුහාමුදුරුවන්ගේ වටිනාකම, ඒ ධර්මයේ තියෙන විශිෂ්ටත්වය තරුණ මහත්තුරු බොහොම මනවින් අහන කාලයක්, පිළිපදින කාලයක්. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මේක අපි වැළඳ ගන්නේ නැත්තම් කවුද වැළඳ ගන්න ඕනේ? මේ එක්කහුව වෙලා ඉන්න සියලු දෙනා හැබැයි ඉතින් ඒ වැළඳ ගැනීම වෙනුවෙන් අපි අප්‍රමාණ වෙහෙසක් දරනවා. දැන් මේ අම්මලා තාත්තලා හිතන්නේ අද මම මේ කියන කීවෙනි බණ වෙන්නද? අද මේ 4 වෙනි දේශනාව. මාධ්‍ය ආයතනක 3ක රෙකෝඩින් කරලා වැඩි. පස්සේ පටිගත කරන්න. හොඳ මම හිතන්නේ හෙට උදෙත් යනවා ජාතික රූපවාහිනිය 6:00ට. අපි වෙන මහන්සියට තරුණ පිරිසගේ ලොකු කැපවීමක් තියෙනවා. ඒ නිසා මං අනේක වාරයක් මේ ලෝකෙම ඉන්න තරුණයන්ට කියනවා මේ දහම පිටිපස්සේ පෙළ ගැහෙන්න. ධර්මය හොඳින් වැළඳ ගන්න. කවදාවත් ජීවිතේ වරදින්නේ නැහැ. මේ මත්තර පසුතැවීම් නැති වෙයි.
මිම්මත්තට කනගාටුවක් වෙන්න වෙන්නේ. මොකද බිනුතුනේ අපේ බුදුහාමුදුරුවෝ ගැන හිතන්නකෝ. දැන් බලන්න. දැන් මේ පන්සලේ පූජාව තියෙනව නේද හැමදාම. මේ ලෝකේ එකම වෙලාවට මම මේ කියන එක හොඳින් තේරුම් ගන්න ඕන. එකම වෙලාවට වේල් දෙක තුනක් ආහාර පාන වලින් පුද පූජා ලබන උත්තමයෙක් ඉන්නවා නම් ඒ කවුද? අපේ බුදුහාමුදුරුවෝ නෙමෙයිද? පිරිනිවන් පාලා දැන් අවුරුදු 2600ක් කිට්ටු වෙන්නත් වෙනවා. ඒ ලැබීමේ අඩුවක් තියනවද? ලෝකෙ පන්සල් කී පොලක මේක කරනවද? එක මිනිස්සෙක් වෙනුවෙන්. ඒ තියෙන පූජා විදිහ එක පාත්‍රයයිද තියන්නේ? එච්චර ගෞරවයකින් ලැබීම් තියෙන්නේ කාටද? මං අනිත් ආගම් වලට ගරහනව හැම නෙමෙයි. පිදුම් ලබනවා නම් කවුද? අපේ බුදුහාමුදුරුවෝ. අපි කවුද එතකොට? උන්වහන්සේගේ ශ්‍රාවකයෝ. දලදා මාලිගාවේ රුවන්වැලි සෑය සෝමාවතී රත්තරන් පාත්‍රවල රත්තරන් නෙළුම් මල් උඩ මෙහෙම ලැබීමක් තියෙන එකම ශාස්ත්‍රවරයා කවුද? අපේ භාග්‍යවතුන් වහන්සේ. මේක තරුණ මහත්තුරු තේරුම් ගන්න ඕන. අපි එහෙම ශාස්ත්‍රවරයන් වහන්සේ නමකගේ ගෝලයෝ. අපි ශ්‍රාවකයෝ. මන් දැන් දවස් පෙරේද සිංගප්පූරුවේ දේශනාවකට ගිහිල්ලා වැඩියා. චීන පන්සලකට වැඩියා. මෙවුවා කියනකොට අපේ අම්මලා තාත්තලා ලැජ්ජ වෙන්න ඕනේ. කොහොමද බුද්ධ පූජාව තියන්නේ? කොහොමද ගරු කරන්නේ? දැන් ඔය අපේ දලදා මාලිගාවේ කොහොමද? මරා ගන්න දරපෝලිමේ. අපේ අම්මලාට තාත්තලාට දාන ටික අරන් ගිහිල්ලා තියන්න ඕන දැන්. අපි හිතමුකෝ පාර දිහා බුදු පිළිමේ තියෙනවා මේ හරිය ටිකක් ඈත පොලිම. සම්මත් ජාතියකට මේ හරිය මේසයක් තිබ්බොත් ඔක තියලා පූජා කරනවද? බුදුහාරොන්ගේ අත උඩින්ම තියන්න ඕන. අර මිනිස්සු රං ආලේපිත ටයිල් අඩිය තියන්නේ ඇයි? බුදුහාමුදුරුවන්ට අගෞරවයක් වෙයි කියලා. රත්තරන් නෙළුම් මල් උඩ කවුරු හරි කියනවා නම් මේක බොරුවක්, පුද පූජා තියෙන එක මිත්‍යාවක්, ඕක බොරු වැඩක් කියලා අවුරුදු 2500කටත් වැඩියෙන් ওই බොරුව නඩත්තු කරන්න පුළුවන්. ඒක භාග්‍යවතුන් වහන්සේගේ ලැබීම පින්නතුනේ. ඒක උන්වහන්සේගේ පාරමිතා පුරපු එකේ අනුභවය. දැන් මේ අම්මලා තාත්තලා කොච්චර ගෙවල් වල බුද්ධ පූජාව තියෙනවද? තියන්නද? කොච්චර පහන තියනවද? එක පුද්ගලයෙක් වෙනුවෙන් එක වෙලාවෙම පහන් ලක්ෂ ගාණක් පත් වෙනවනේ පින්නතුනේ. කවුද? අපේ බුදුහාමුදුරුවෝ. බුද්ධ වත හොඳට කරන්න ඕන. ඒ වගේ භාග්‍යවත් මගේ ලෞතර තථාගත බුදුරජාණන් වහන්සේ එහෙම ලැබුණේ කොහොමද? දැන් ඔය අසංඛේය වූ කල්ප ලක්ෂ 4ක්ම උන්වහන්සේ මොකද කෙරුවේ? දීපේක නෙමෙයිද කෙරුවේ?
එච්චර හම්බෙන්න කොච්චර පෙරම් පුරන්නද? සංසාරේ කොච්චර දීලාද? ඒවා ඔය අපි දෙනවා වගේ එහෙම නෙමෙයි. අපි ඕන තරම් දෙනවා. හැබැයි අර දුන්නට අතාරින්නේ නැහැ. දෙන්න දීලා මොකද කරන්න ඕන? දැන් අපි හිතමුකෝ මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. කවුරු හරි ඔය පන්සලේ උළුවස්සක් ගාවට ගෙනල්ලා දානවා අර ටිකක් මිල තියෙන පාපිස්සක් ගෙනල්ලා දානවා. අපි ගෙනල්ලා දැම්ම කියමු. සතියකින් විතර ඇවිල්ලා බලනකොට ඔක තිබ්බ නැත්තම් මොකද හිතෙන්නේ? ආන් අරක නැහැ කියලා කියනවා. දෙන්න දීලා මොකද කරන්න ඕන? ඒක දීලා අතෑරලා දාන්න. හාඳුරුන්ගෙන් එහෙම අහන්න එපා දීලා කියපේ කරක තියනවද කියලා. හාඳුරුලා ඉන්නේ බඩු පරිස්සම් කරන්නද පන්සල් වල? පින්නතුනේ දෙන එක ලේසි. මොකද කරන්න බැරි? අතාරින්න බෑනේ. දැන් අද කලර් ලයිට් එකක් ගාවින් ඉල්ල ගන්න මිනිස්සුෙකුට රුපියල් 50ක් දුන්නා කියමු. සුමානකින් විතර දකින්නවා මිනිස්සයා බාර් එකක් ගාවේ ඉන්නවා. අරක දීලා දැන් සතියක් විතර. මොකද්ද කියන්නේ? අපරාධය අරකට සල්ලි දුන්නේ කියනවා. කියන්නේ නැද්ද? ඒවා දෙන්න දීලා අතාරින්න. ජීවිතය අප්‍රමාණ විදිහට අපි දෙනවා. ප්‍රශ්නේ මොකද්ද? දැන් හාඳුරුන්ට මේ දාන්නේ ගේනව නේද? දැන් හෙට උදේ දාන්නේ තියනවා නම් අද රැ නිින්ද යනවද නැහැ? දෙතුන් ගමනක්වත් හැරෙනවනේ. හාඳුරුන්ට බලලා ඕනේවා තම අරගෙන යන්නේ. බැරි වෙලාවත් ගේනකොට පන්සලේ හිටියේ නැත්තම් මොකද? මූණ දෙක වෙනවා. දෙන්න දීලා මොකද කරන්න ඕන? ඒවා දෙන්න අතාරින්න. ජීවිත භුක්තිය තියාගෙන දන් දෙන්න එපා. ජීවිත භුක්තිය තියාගෙන පින්කම් කරන්න එපා. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මොකද්ද හේතුව? ඔය සරියුත් මහරහතන් වහන්සේගේ බොහෝම මිත්‍රයෙක් හිටියා. කවුද? ධනංජානි කියලා. මේ කාරණෙත් කියලා ඉන්න. මින් මතුවට කවදාවත් බොරුවට නම් බණ අහන්න එපා. මොකේද? වංචාවට බණ අහන්න එපා. ඇයි බොරුවට බණ අහන්න එපා කියන්නේ? වංචාවට බණ අහන්න එපා කියන්නේ? ඔයත් මේ වහගෙන ඉඳලා අපූර්වට මරු බණ ටික කියලා යනවා. අහන බණ පදයක් ගානේ මොකක්ද මතක් වෙන්න ඕන? මේක සසරට එක්කහුව වෙන්න ඕන පින්නතුනේ. මේක සසරට අනුමෝදන් වෙන්න ඕන. කරන කියන හැම දෙයක් සසර විමුක්තියට තියෙන්න ඕන. දැන් මේ බණ අහලා මොකද එහෙනම් අද කරන්න ඕන? මේ කියන ඒ වගේ මොකක් හරි ජීවිතේ අඩුපාඩුවක් තියෙනවා නම් හෙට ඉඳන් නොකර ඉන්න. හෙට ඉඳන් හොඳට ඉන්න. සත්පුරුෂෝ විදියට ජීවත් වෙන්න. ඔය නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න. කරන හැම පින්කමක්ම එක්කහුව වෙන්න ඕන කොහාටද? වතුර බින්දුව බින්දුව පිරිලා වැටිලා නේද කලේ උතුරන්නේ? ඒ වාගේ මේක කවදා හරි ඉවරයක් වෙන්න ඕන පින්නතුනේ. කලේ පිරෙන්න ඕන.
කවුදර දිවස්සත්ත උන් අතරින් අග්‍රස්ථායක උනේ? අනුරුද්ධ මහරහතන් වහන්සේ. අනුරුද්ධ හාමුදුරුවෝ කල්ප ලක්ෂයකට කලින් ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ උන්වහන්සේ අගතනතුරක් පිරිනමනවා දැකලා මම මේක කියන්න හේතුව තමයි හැම මොහොතෙම ප්‍රාර්ථනා කරන්න. ඒකට හේතුව කියලා ඉන්නවා. අද මං එනකොට නාරම් වලට ටිකක් මෙහායි අඩි 40 කන්ටේනර් එකක් ඉස්සර කරා බයිසිකලයක්. මං ඉතින් වැඩිපුර පාරේ ඉන්න කෙනානේ. ඉස්සර කරනකොට ඒ කන්ටේනර් එක පොඩ්ඩක් අර දකුණු පැත්තට ආවා. ඒ බයිසිකලේ වැටුණා කන්ටේනර් එක පැත්තට. ඒ මිනිස්සයාගේ බයිසිකල් හැන්ඩල් එකේ මොනා හරි තිබ්බේ. අපි අර උයා ඉන්නකොට හදිස්සියට කඩේට යනව නේද මොනා හරි ගේන්න. ඒ වගේ මොනා හරි තිබ්බේ. අර ඉක්මනට ගිහිල්ලා එන්නේ. අර හෙල්මට් එක තිබ්බා හින්දා ස්ලිප් වෙලා ඔළුව පැත්තකට ගියා. වැලිමිට වුණා ටයර් වලට. මං දැක්ක මස් දැල්ලක් විසික්කා වෙනවා වගේ ජොයින්ට් එක ගැලවිලා ගියා මං හිතන්නේ. කවුද හිතන්නේ? එක මොහොතක්වත් නාස්ති කරන්න එපා. ඒක දැක්කේ ටිකක් දවල් වෙලා. අද උදේ මං හිතුවේ කොල්ලා මැරුණා කියලා. ඒත් ඔය සෙඩ් එකක් පැත්තට ලොරියක් හරවනකොට කොල්ලා හැප්පෙන්න ගිහිල්ලා බයිසිකලේ කොහොම හරි ලයිට් කණු ඔන්න මෙන්න තියලා කොල්ලා බයිසිකලේ නවත්ත ගත්තා. උදේ වැඩට යනවා මං හිතන්නේ. මම අද පාන්දර පිටත් උනේ. මේවා හරි අවිනිශ්චිතයි. නිශ්චිත නැහැ. මේ ජීවිතේ දවසින් දවස කොහාටද ගෙවෙන්නේ? කොහාටද යන්නේ? ජරාවට නෙමෙයිද? එක්ක ව්‍යාධියට. එහෙම නැත්නම් මරණයට. ඉලක්කගත ගමනක් තියෙන්නේ. උපතත් එක්කම අනිත් පැත්තේ තියෙන ඉලක්කය මොකද්ද? මොකද්ද ඉලක්කය? මරණය. උප්පත්තියා සහේ වේදං මරණං ආගතං සදා. උපතත් එක්කම මේ මරණය නෝ. මේක කොයි වෙලේද කොයි මොහොතේද මොන විදිහටද කියන එකයි ගැටලුව. ඒ හින්දා සත්පුරුෂ දූ දරුවන්ට කියන්නේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේ වගේ අවස්ථාවක් ආවම ඔය ජීවිතේ තඩබ්බරකම් වැඩි කල් තියෙනව නෙමෙයි. ජීවිතේ භද්‍ර යෞවනයක් තියෙනවා. ඒක විඳින්න ඕන. හැබැයි හැම එකකම ආස්වාදයේ විඳින්න මොකක් දැනගනද? ආදීනව දැනගන්න. ආස්වාදයේ විඳිමු. එලෙසම ආදීනව දැනගන්න ඕන. ඒ හින්දා හැම මොහොතෙම දකින වාරයක් පාසා ප්‍රාර්ථනා කරන්න. මගේ හිත කුසලයටම යොමු වෙන්න ඕනේ. මේ තෙරුවන් වැඩ ඉන්න පිම්බිමේ ඉඳන් අද අදිෂ්ඨාන කරන්න. මම මේ කියන මොහොතේ ඉඳන් අදිෂ්ඨාන කරන්න මොකද්ද? හෙට ඉඳන් මගේ සිතෙන් මම මෙව දහස්වතාවකට වැඩියෙන් කියලා ඇති. කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්නේ නැහැ කියලා මතක් කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපයක් කියන්නේ නැහැ කියලා
දැන් අදිෂ්ඨාන කරන්න. දැන් අදිෂ්ඨාන කරන්න. හෙට ඉඳන් කාගේවත් හිතක් රිද්දන්නේ නැහැ කියලා. ඒක දැන් කරන්න. අදිෂ්ඨාන කරන්නේ වගේ ප්‍රතිඵල ලැබෙන්නේ කවද්ද? අදිෂ්ඨාන කරන්නේ වගේ. පින්න දුන්නේ තරුණයෝ හැදෙනවා. ඊයේ අවුරුදු 20ක විතර කොල්ලෙක්කින් අම්මා කෙනෙක් කතා කරලා කියනවා හාමුදුරුවනේ බුදු බවත් වෙන්න ඕනේ. කොල්ලා තමයි දැන් තාත්තගේ රෙදි හොදන්නේ. කොල්ලමට වීඩියෝ කරලා එවලා තියෙනවා. කොල්ලා උදේට ගෙදර බුදුන් වඳිනවා. අම්මලා ඉඳලා තියෙන්නේ කොල්ලා අතෑරලා ගණ්ඩ දෙයක් නැතුව. කොල්ලා මම දැක්කා එක ප්‍රසිද්ධ මාධ්‍යයට දාලා තිබ්බා. කත්නෝරුවේ හාමුදුරුවන්ට පිං සිද්ධ වෙන්න මං අද ලස්සනට ඉන්නවා කියලා. එහෙම එක කොල්ලෙක් නෙමෙයි ගොඩක් ඉන්නවා. මොකක්ද වෙන්න ඕනේ? දකින්න තන හිත යොමු වෙන්න ඕනේ. අය මම මේ වැරද්ද කරන්නේ. අය වචනකින්වත් අකුසලයක් කරන්නේ. වචනකින්වත් සසර දිග්ගස්ස ගන්නෙ නැහැ. වචනය වැරදෙන්න මොකද වෙන්නේ? අකුසල් පිරෙනවා. වචනය වැරදෙන්න සසර දිග්ගැස්සෙනවා. අනුරුද්ධ තරුණයා අර බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේ නමකට අගතනතුරක් පිරිනමනවා බලාගෙන ඉඳලා ඔය විදිහටම බණ අහන ගමන් අදිෂ්ඨානයක් කරනවා. මොකද්ද? සංසාරේ මටත් කවදා හරි බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරි මේ වාගේ තනතුරක් ගන්න හම්බෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා. ප්‍රාර්ථනා කරලා බුදුහාමුදුරුවෝ ගාවට ඇවිත් වැඳලා ආරාධනාවක් කරනවා. බුදුහාමුදුරුවනේ හෙට මගේ ගෙදර දානෙට වඩින්න. හාමුදුරුවෝ කීයක් එක්කද බුදුහාමුදුරුවෝ දානෙට වඩින්නේ? පින්වත්නි ලක්ෂයක් මහා සංඝරත්නය එක්ක දානෙට වඩිනවා. දන් දීලා අවසානයේ තරුණයා අහනවා බුදුහාමුදුරුවන්ගෙන් මෙව ඉතින් කරන්න පුළුවන් තරුණයන්ට විතරයි. මම මේ කියන්නේ තරුණ මහත්තුරුන්ට. කසාද බැන්දට පස්සේ මේව කරන්න බෑ. ඊට පස්සේ ඉතින් අර වැල යන පැත්තට මැස්ස ගහනවා වගේ මරණකන් ජීවත් වෙන්න බලනවා මිසක් ආය පව්පින් ගැන නිච්චි නෑ මොකවා. අය සසරක් ගැන හිතන්න විදිහක් තියෙනවද? මේවා මුලින් හිතන්න ඕනේ. බුදුහාමුදුරුවන්ගෙන් අහනවා බුදුහාමුදුරුවනේ මං ඊයේ ප්‍රාර්ථනාවක් කරා ඒක ඉෂ්ට වෙයිද? බුදුහාමුදුරුවෝ මොකද කියන්නේ? ඔව් මෙතෙන් පටන් කල්ප ලක්ෂයක් ඉක්ම වූ තැන අනාගතේ මතු බුදු වෙන ගෞතම සම්බුද්ධ ශාසනය තුල දිවස්සැත්තවුන් අතරින් අගතනතුරු ලබනවා කියනවා. නියත විවරණ දෙනවා. කල්ප කීයක්ද? පින්නත් කල්ප ලක්ෂයක්. අපි දැන් පටන් අරන්ද තියෙන්නේ මේ වෙනකොට පෙරම් පුරන්න. අද ඉඳන් පටන් ගන්න. මේ ලෝකේ උපදින සේරටම තෙරුවන් වැඩ ඉන්න භූමියේ පය ගහන්න පුළුවන්. උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම ගාථා කියන්න පුළුවන්. මේක තේරුම් ගන්න. උපදින සේරටම කන් ඇහෙන්නේ. නමුත් පින්නතුනේ භාග්‍ය උදා වෙලා තියෙනවා. හැබැයි අපේ ඉන්ද්‍රිය සියල්ල වැඩ කරත් ප්‍රඥාව කියන එක උදා වෙන්න ඕනේ. පිංසිත පහළ වෙන්න ඕනේ.
හෙට ඉඳන් හදවතේ ප්‍රධාන අකුසල මුල් කීපයක් වෙන රාගයයි, ද්වේෂයයි, මෝහයයි අයින් කරමු. ඔය සේරම කෙරෙහි හැකි මෝඩකම තමයි නවත්තන්න බැරි. පුදුම විදිහට මෝඩකම් ඉස්මතු වෙනවනේ පින්කම් කරන්න යනකොට. ඔය සමහර අම්මලා තාත්තලා කියනවා බුද්ධ පූජාව තියෙනවා නම් හැමදාම එකම වෙලාවට තියන්න ඕනලු. කොහොමද එහෙම කරන්න බින්දුනේ? සමහරු කියනවා තියෙනවා නම් වරද්දන්න බෑ හැමදාම තියන්න ඕනලු. අනේ අම්මලා කියනවා ඉතින් අර හැමදාම කරගන්න බැරි වෙන හින්දා තියන්නේ නෑලු. ඔව් අය ගොඩ පෙරක දෝරුව කියනවා. මොකක්ද තියෙන පදනම? ඒ ගොංකම දැන් නැති කරගන්න කාලේ හරි. අවස්ථාව ළඳ විගස මොකද කරන්න ඕන? වෙලාව හම්බුනහම වැඩේ කරන්න. මම දැන් කියන්නේ රෑ දෙකට හරි දාන වෙලා තියන්න කියලා හොඳ. ගෙදර ආපු වෙලාව කියලා. උදේ වරුවේ පුළුවන් නම් මොකද කරන්නේ? 7ටද 8ටද අපිට පුළුවන් වෙලාවට වැඩේ කරන්න. මම ඔය සිංගප්පූරු වැඩියට පස්සේ ඒ ගෙවල් වල පින්නතුනේ මිනිස්සුන්ට පන්සල් නැහැනේ. උදේට උණු පැන් ටික බුදුහාමුදුරුවන්ට තියෙනවා. ඇල් වතුර ටික තියෙනවා. දානි ටික තියෙනවා. හැන්දෑවේ ගිලම්පස ටික තියෙනවා. ගෙදර පොඩි බුදු පිළිමයක් හදාගෙන. මේ පෙන්නද චෛත්‍ය රාජානන් වහන්සේ වැඩ ඉන්න. ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමිය තියෙනකොට මෙව්වගේ බල්ටි ගහ ගහ අපිට ඔය කරන්න බැයිද? ඉඩ ප්‍රස්තාව හොඳටම තියෙනවා. මම මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට කියන්නේ වෙලාවක් ආපුවාම පන්සලට එන්න. බෝමලු අමදින්න. පිං සිද්ධ වෙන්නේ නැද්ද? චෛත්‍ය මලු අමදින්න. පිං සිද්ධ වෙනවා පින්නතුනේ. චෛත්‍ය මලු අමදලා කුණු ටික අරන් දානකොටම අපේ හිත මොකද වෙන්නේ? නිකම්ම පිරිසුදු වෙනවා. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ඔය සේරටම හපන් ද්වේෂය අයින් කරගන්න බැරි නම්. ඇයි ඒ? වෙනතුන්ට තරහ යනවානේ බොහොම ඉක්මනට. ගෙවල් වල කේන්තියක් නැද්ද? දැන් බලන්න ඕන කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන ටිකක් සද්දෙට. බලන්න නැද්ද මේ පැත්ත චච්චොක් ගාලා? බලනවා. මෙතන ඇවිල්ලා බල්ලෙක් කොට්ටු වෙන්න ඕන දැන් මොකද කරන්නේ? ඒ අර ඇවිල්ලා ඔට්ටු වෙන එක බල්ලගේ එක බලු ගතිය නේ. ඉස්මතු වෙන්නේ කාගේ ගතියද? බල්ල ඔට්ටු වෙනවා අපි කොලප්පු වෙනවා. නැද්ද? එක බල්ලගේ තිරිසන් ගතිය. නිරන්තරයෙන්ම අපි කෝප වෙනවා. සාසනික ගනුදෙනු සමහරු කරනවා. හාඳුරුලා අල්ල ගන්න එපා වට. හාඳුරු තරහයි නම් පන්සල් යන්න. මෙහෙනම් එහෙම නැතුවත් මං කියන්නේ බොහෝ තැන්වල එහෙමයි. හාඳුරු මොකක් හරි වෙනස්කමක් කෙරුවොත් එහෙම මේ දහම් පාසලට ළමයා එනවා. මම මේ පැතිවල තියෙනව නෙමෙයි කියන්නේ හොඳේ. අනිත් පැතිවල එහෙමයි. එනකොට ළමයා තරගෙට දාලා තිබ්බේ නැත්නම් එහෙම ආයෙ දාන ගේන්න. අනේ තියෙන ගොංකම. මොකක් හරි එකක් වෙන පිරිසකට බාර දීලා තිබ්බොත් එහෙම තරහ වෙනවා. ඒකට මොකද්ද කියන්නේ? ඒ මෝහේ මෝඩකම නැති වෙන්න ඕනේ. ඔය මෙහෙ තල්ලනවා දායක සභාවේ තනතුරු වලට පොකරේ නැතුවද මං හිතන්නේ. කාරක සභාවට යන්න. අර නිකම් මේ මහ බැංකුවේ ඩිරෙක්ටර් බෝඩ් එකට යනවා වගේ. ආයෙන්නේ පත්තුන් නැත්තම් එහෙම. පිල් බෙදිලා ඉන්නේ.
අර Tamanට ඕන කට්ටිය තමයි වැටෙන්න ඕන. එකවවාදයක් දෙන්න. මේ පන්සල් පවුල් කරගන්න එන්න එපා. පවුල පන්සල වගේ තියාගන්න. මේ ඔය සමහර දායක සභාවල මෙහෙම නැතුව ඇති ඈ. සභාපතිලා ඉන්නවා දිසාපතිට හපන්. පුදුම ගෙම්පර් එකක් නේ තියෙන්නේ. ඒ ජන්ත වගේ මොනවාද ඉතින් ඔය මිනිහට කියලා මුතෙන් හම්බෙන්නේ. හැම වෙලේම මතක තියාගන්න. අර ඒ මිනිස්සයාට ඕන කට්ටිය තමයි ඔය ලං කරගන්නේ. ඊට පස්සේ ඒ මිනිස්සුත් එක්ක තරහ උදවිය මොකද කරන්නේ? ලැජ්ජ නැතුව කියනවනේ අපි පන්සලට යන්නේ නැහැ දැන්. මම ඒ කියන විදිහටම කියන්නද? අරුන් තමයි ඒව කරන්නේ හින්දා අපි යන්නේ. ටිකක් පැත්තකට ලයින් එක කියනවා. මෙහෙත් එහෙම ඇතිව කිව්වට. අර මේ කොහෙවත් නැති මිනිස්සු වගේ කුයි හාඳුරුලයි තමයි ඒව කරන්නේ. පලිගන්නේ කාගෙන්ද? අපි අපෙන් පලිගන්නවා. මොකටද ද්වේෂය තියාගන්නේ? මොකටද වෛර කරන්නේ? මොකද්ද බුදුහාමුදුරුව අපිට කරපු වැරද්ද? පන්සලට යන්න. බෝධින්නාංශය අමදින්න හාමුදුරුව හිතවත් වෙන්න ඕනද? චෛත්‍ය මළුව පවිත්‍ර කරන්න හාමුදුරුවන්ගේ සම්බන්ධකම් ඕනද? ඒක ගිහින් කරන්න. ලැබුම්ගේ රත නොගහ ඉන්න කොහෙන? අයියෝ කරන්න බැරි. පින්නත් නේ මේ අතපය හැමදාම වැඩ නැහැ. මේ කකුල් හැමදාම වැඩ නැහැ. එහින්ද සත්පුරුෂ තරුණ මහත්තුරුන්ට කියනවා ජීවිතේ භාග්‍ය උදා වෙන්නේ ওই විදිහට බොහොම කලාතුරකින්. ඕකෙන් හොඳට වැඩ ගන්න. අපි මේ ගෙවන ජීවිතේ මෙහෙම්මම ධනංජානි සූත්‍රය පැහැදිලි කරනවා. ධනංජානි බමුණ ගෙවනවා. අන්තිමේ ධනංජානිට මොකද වෙන්නේ? බණ කියන්න වෙලාවක් නැහැ. බණ පටන් අරන් විනාඩි 45කුත් ඉවරයි. ධනංජානිට මොකද වෙන්නේ? ධනංජානිත් ඔය ඇත්ත වගේ කාලය ගත කරලා අන්තිමේට ධනංජානි ඔත්පොළ වෙනවා. කවුරුවත් හිතනවාද අපි ව්‍යාධියටපත් වෙනවා කියලා? දැන් ඔය විදේශ ගත වෙලා ඉන්නවනේ මිල මුදල් හරි හම්බ කරනවා, මෙහි හරි හම්බ කරනවා, විවිධ ක්‍රම වලින් අපි හම්බ කරනවා. හොඳට හම්බ කරන්න ඕන එක ඇති වැරද්දක් එහෙම නැහැ. සරියුත් හාමුදුරුවෝ අහනවා ධනංජානි ඔය පුළුවන් කාලේ ඔය වැඩ කටයුතු කරගෙන හොඳට මහන්සි වුණා, හම්බ කරා, දුෂ්ටකම් කරා, නපුරුකම් කරා. අර මම මේ බොහොම කෙටියෙන් කියන්න වෙලා නැති හින්දා. ධනංජානි නරකේ උපදින්න සිහි ගන්නවා. සරියුත් මහ රහතන් වහන්සේ අහනවා ධනංජානි දැන් කවුද ඉන්නේ? කවුරුවත් නැහැ. ඔය පුළුවන් කාලේ කට්ටිය හිටියට බැරි වුණාම මොකද වෙන්නේ? දැන් මම මේ වයසක අම්මලාගෙන් තාත්තලාගෙන් අහන්නේ. ඔය අතපය වළංගු තියෙන කාලේ කොච්චර කට්ටිය හිටියද? ඇති හැටි කැඹුරු නැද්ද පවුල් වලට? ළමයි කොච්චර බලලද? බැරි වුණාම මේ ලෝකේ හැම මිනිස්සෙක්ම ඉන්නේ අපිට පුළුවන් වෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි තියාගන්නේ අපෙන් ප්‍රයෝජනයක් තියෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ මම මේ කියනවා පැහැදිලි ඇතිව යත්තන්ට. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ පින්නතුනේ එයත්න්ගේ වැඩ කරලා දෙනකන් විතරයි. ඔය සේරම කරලා අන්තිමේට උනහම අර කිරි අරගෙන ඉවරුනහම හරකට මොකද කරන්නේ? ඒක මස් කඩේට දක්වනවනේ.
ඒ වගේ තමයි අපිටත් වෙන්නේ. වැඩ අරගෙන ඉවර වුණාම ආය අපෙන් වැඩක් නැති වුණාම ඒක දරුවෝ කියලා ભેදයක් නැහැ, ස්වාමියා කියලා ભેදයක් නැහැ. ඔය මරණකම් කණ්ඩ බොණ්ඩ දෙච්චර. මම දන්න ප්‍රසිද්ධ ආයතනයක ඔය බොහොමද කෝටිපති ව්‍යාපාරිකයෙක් මට ළඟ ඉන්න මිනිස්සයා කතා කරලා කියනවා දෝවේ මම කියන විදිහටම කියන්න. හාමුදුරනේ මෙවුන් මට 5000ක් දෙනවලු. කවුද? දරුවෝ. තාත්තා බලන් දෙනවද? ප්‍රයිවට් හොස්පිටල් වල නවත්තලා තියෙන්නේ. ළඟාර නර්ස් කෙනෙක් සල්ලි දීලා තියෙන්නේ. තාත්තා අහනවලු මේ අර මිනිස්සයාගෙන් ඇනලා ඔය ගොත ගහලා නම කියලා මේ ලොකු එක එනවද කියලා. කවුද? පුතා. මේ අම්මලා තාත්තලා මුළු ජීවිතේම කැපකරුවේ වියදම් කරුවේ කාටද? දරුවන්ට නෙවෙයි. බිරිඳට, ස්වාමියාට, පෙම්වතාට, ඥාතීන්ට නෙමෙයි. සිය ගාණක් විදේශගත තරුණ මහත්තුරු කතා කරනවා. හාමුදුරනේ රට හිටියා දිය වුණා සල්ලි හම්බ කරා ලංකාවට ගියපුවාම ඇති දෙයක් නැහැ. අය රට හිටියා කියලා නැහැ. මෙහෙ හිටියා කියලා දැන් මොකද වුනේ? නරකද පුළුවන් කාලේ දැන් මතක් වෙන්න ඕන මොකද්ද? මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරන්ට උදේට පැන් පූජාව කරන්නේ. මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරන්ට දාන ටික තියන්නේ. මම මේ තරුණ මහත්තුරුන්ට අපේ දුදරුවන්ට බොහොම කරුණාවෙන් කියන්නේ. හෙට ඉඳන් ගෙදර උදේට බුදුහාමුදුරන්ට බුදු පූජාව තියන්න. ඔක බැරි වෙයිද කරගන්න? පිරිසියක් අරගෙන මොනා හරි දාලා තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? කොච්චර පින් සිද්ධ වෙනවද? පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? උයනවනේ දුදේට ගෙවල් මං කියන්නේ මොනා හරි කමන්නේ. අයමයි කියලා රැට රත් කරපෑම තියන්නේ. මොකවත් නැහැ කියලා. සම්බෝලයි බතුයි හරි කමක් නැහැ. බිස්කට් එකක් හරි තියාගන්න. පෑන් වීදුරුව වරද්දන්න එපා. මේක මට සතුට තමයි දැන් කොල්ලෝ මේක හරියට කරනවා. අම්මලා අඬ පිං දෙනවයි. මේ තරුණ පිරිස උදේ නැගිටපු ගමන් බුදුහාමුදුරන්ට පැන් පූජාව තියන්නේ. අම්මලා කතා කරලා කියනවා හාමුදුරනේ එල්ලි වෙනකන් හාමුදුරුවන්ගේ බණ දාලා තියෙන්නේ. ජීවිතේ වරදින්නේ නැහැ. ධර්මයේ ගුණ කියවෙන තැන කියනවා සන්දිට්ඨිකෝ. අහලා ඇති මං හිතන්නේ. සාන්දෘෂ්ටිකයි. මොනවාද සාන්දෘෂ්ටික? ධර්මයේ ගුණ ප්‍රතිඵල ඇස් පනා පිට විපාක දෙනවා පින්නතුනේ. ඔය ඉතින් මේ මට කියන ඒවා සහ හොඳ ජීවිතයේ අත්දැකීම් හාමුදුරුවෝ කියන විදිහට ඉන්න පටන් ගත්තා විතරයිලු. යාළුවෝ ගොඩ දෙනෙක් නැති වුණා කිව්වා. කවුද නැති වෙලා තියෙන්නේ? අසත්පුරුෂෝ සේරම අයින් වෙනවා. බල්ලෝ නාවනකොට පිරිසිදු වෙනකොට මොකද වෙන්නේ? මැක්කෝ හැලෙන්නේ නැද්ද? පිරිසිදු වෙන්නකෝ. ඔය එල්ලිලා ඉන්නේ උන් සේරම හැලෙනවා. ඉතුරු වෙන්නේ කවුද? අපිට ගුණයගෙන දෙන පිරිස විතරයි. අවසානයේ ඉතුරුලා තරුණයෝ කියනවා
හාමුදුරුවනේ අම්මයි තාත්තයි විතරයි ඉන්නේ කියලා. කවුද හදවතින් ආශිර්වාද කරන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ කියනවා මෙච්චර කාලයක් අම්මයි තාත්තයි කියනවා වහ කදුරු වෙලාලු තිබ්බේ. මෙච්චර කාලයක් අම්මා කියන ඒවා දැනিলা තියෙන්නේ මොනවා වගේද? අම්මා වදකාරයෙක් විදිහට පෙනුනේ කිව්වා. තාත්තා කියනවා ගණන් ගත්තෙම නෑ කිව්වා. හැමදාම රෑ 11ට 12ට ගෙදර ආපු අපි ඔය මං බන්ධනාගාරවල බණ කියන්න යනවා. දැන් ඔය මෙහෙට අනිද්දත් යනවා මාතර බන්ධනාගාරේ දේශනාවකට. ඒ වගේ ගියපුවාම පින්නතුනේ 400 ඉන්න ඕන තැන 1500ක් විතර ඉන්නවා. මේ තරුණයෝ ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ පින් සිද්ධ වෙයි මේවා එළියට ගිහිල්ලා කියන්න. මොනවාද? කොල්ලෝ කියන එකම දේ අම්මා තාත්තා කියන දේ වුණා මේක වෙන්නේ නැහැ. අම්මා තාත්තා කියනකොට අහවල ඇසුරු කරන්න එපා. එතකොට අම්මලාට මොකද්ද කියන්නේ? කොල්ලෝ කියන මට අය ගෙට වෙලාම ඉන්න කියලාද කියන්නේ කියලා. ඇසුර හරි බරපතලයි. ජීවිතේ පුරුදු වෙන්න මතක තියාගන්න බිරිඳ දෙමව්පියෝ වදයක් වුණාට අය කවදාවත් අම්මා තාත්තා කියනව අහනවද? සම්මා ජාතියකට අන්තිමට මොකක් හරි වුණාම කවුද? ඔක වෙලා නැත්තම් ඉතින් වුණාම තේරෙයි. අම්මයි තාත්තයි විතරයි. ඔය ඕන තරම් අපි දැකලා තියෙනවා. ඔය ගෑනු ළමයි හුලන්න බැරුණාම පැනලා යනවා නේද කොල්ලොත් එක. මේ පැතිවල නම් එහෙම නැතු ඇති. ගිහිල්ලා අන්තිමේට මොකද්ද වෙන්නේ? ඔය ළමයෙකුත් අරගෙන අවුරුද්දකින් විතර ගෙදර එනවා. අර මරුණා කියලා හිතාගත්තා කියලා කියපු අම්මයි තාත්තයි අන්තිමේට අනේ අර ළමයා අරගෙන මොන්ඩිසෝරි යනවා. මෙව්ව ඕන තරම් මේකේ වෙනවා. කවුද ඉන්නේ අන්තිමේට? අම්මයි තාත්තයි විතරයි. කොල්ල බන්ධනාගාරේ ඉඳන් අම්මගෙන් අහනකොට ඊළඟ නඩුවට සල්ලි කොහමද කියලා කොල්ල බැලුවගේ අම්මාගේ කන් දෙක දිහා කරාමු දෙක විකොල්ලා. ඇයි විකොල්ලා තියෙන්නේ? අර උකස් කරලා ගන්න සල්ලි මදිලු විකුණලම දාලා. මේ පැතිවල කොල්ලෝ ගංජා ගහනවද නැතුව ඇති? නෑ බොහෝ පැතිවල ගහනවා. ඒකයි මම මේ කියන්නේ මේ පැතිවල නැති වුණාට මොකද? පුදුම විදිහේ දේවල් වලට හුරු වෙලා ඉන්නේ. ඔවා තේරෙයි? ඔය පස්සේ ඉන්න කවුරුවත් ඉන්නවද? කිසි කෙනෙක් නැහැ. ඔය පහළ ප්‍රදේශයේ තරුණේ මේවා තේරුම් ගන්න ඕන හොදට. බල්ලෙක්වත් නෑ අපිට. පැලකට ගිහිල්ලා කොල්ලොත් එක්ක බියර් බීලා ඔය ට්‍රිප් යනවා නේද කට්ටිය? ඔය අම්මලාගේ තාත්තලාගේ ඇඟවල් දෙරි ගහිලානේ තියෙන්නේ ගෙදර එනකම්. විදේශේ හිටියත් එහෙමයි. ඒක හරි වදයක් විදිහට දරුවෝ දකින්නේ. කොල්ලා පැලෙන් වැටුණා. දැන් ඉනෙන් පහල පණ නැහැ. අනේ අර අම්මා තමයි අර මුත්‍රා පැකට් එක අදින්නේ. කොහෙටපු යාළුවෝ මතක තියාගන්න. අපිට නැති වුණාම අපිට කවුරුවත් නැහැ. අපිට කොච්චර නැති වුණත් අපිට කොච්චර බැරි වුණත් අපි අමතක කරන්නේ නැත්තේ කවුද? අම්මයි තාත්තයි.
අපි කොච්චර වද දුන්නත් කොච්චර දුක් දුන්නත් කොච්චර නින්දා කෙරුවත් කොච්චර අපවාද කෙරුවත් මොකක් හරි වුණාම පුතේ කියලා කියන්නේ කවුද? ඒ දරු දුක දරු සෙනෙහස. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ පිනතුනි. දරුවෝ කොච්චර හිතරේ දෙව්වත් මේ අම්මලාට තාත්තලාට දරුවෝ ගැන වෛරයක් ඇති වෙලා තියෙනවා. තරහ ගියපු වෙලාවට මොන කතන්දර කිව්වත් මොකක් හරි වුණාම ඉස්සරළම ඇස්වලට කඳුළු වැටෙන්නේ කාගේද? අම්මගේ තාත්තගේ. ඒ හින්දා මම මේ තරුණ දුවලට පුතාලට කියන්නේ අපිට ඉන්න සම්පත් දෙක තමයි අම්මයි තාත්තයි. අපිට ඉන්න ළඟම ඉන්න පිරිස තමයි අම්මයි තාත්තයි. ඒ හින්දා දැන් මම මේක කියන්න හේතුවක් තියෙනවා. ජීවිතේ වැඩිපුරම අකුසල් සිද්ධ වෙලා මේවා සම්පූර්ණ වෙන්නේ ඔය අනුන්ගේ තියෙන අඩුපාඩුකම් වලට අපි උත්තර බඳින්න ගිහිල්ලා. මොනවාද අනුන්ගේ තියෙන අඩුපාඩුකම්? දැන් අර මං කිව්වේ කාටවත් වෙන ටෙලිෆෝන් කෝල් එකකට කවුද කුලප්පු වෙන්නේ? අපි. ඒක අනුන්ගේ අඩුපාඩුකම. ජීවිතේ හැම වෙලේම සත්පුරුෂ ඇස්තුර විසරක් තියාගන්න. මංගල කරුණවල බුදුහාමුදුරුවෝ උගන්වනවා. මාතා පිතු ප ဋ ාණං පුත්ත ධාරස්ස සංඝෝ. හරි සරලයි අම්මට තාත්තට හොඳට සලකන්න. අඹදරුවෝ පෝෂණය කරන්නට අනාකුලාච කම්මත්තා. නොගැලපෙන රැකියා කරන්න එපා. නොගැලපෙන දේවල් කරන්න එපා. මොකද අවසානයේ පුදුම විදිහේ විනාශයක් පුදුම විදිහේ දුකක් ඇති වෙනවා. ඊළඟට මතක තියාගන්න ඕනේ සසරේ මොන බැඳීම තිබ්බත් මොන සම්බන්ධෙ තිබ්බත් මේකත් කියන්නේ මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට අපේ ජීවිතේ සමහරක් හන්දි වලින් අපි ආපහු හැරෙනවා. කවුරු හින්දාද? ඔය සමහරක් ළමයි කියනවා හාමුදුරුවනේ ඒ ඉන්ටර්වයුව එකට යන්න බැරි වුණා. ඒ කාලේ විභාග ලියා ගන්න බැරි වුණා. බලද්දී යාළු වෙලා ඉඳලා මොකක් හරි හුටපටයක් වෙලා මොකක්ද ඒකට කියන්නේ? අර යාළු වෙලා ඉඳලා වෙන් වුණා. ඒ මොකක් මට මතක නැහැ ඒක. ඔව් මොකක් හරි කියනවා. ඒක වුණාම කන්නේත් නැහැ, බොන්නේත් නැහැ, නැගිටින්නෙත් නැහැ, බුදියන්නෙත් නැහැ. ඔය ඉන්න කවුරු හින්දාද? මේ කොහෙවත් යන්නේ එකක් හින්දා. අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපි තීරණය කරන්නේ කාගේ ජීවිතේද? පින්නතුනේ අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපේ ජීවිතේ තීරණ ගන්න එපා. අපේ ජීවිතේ යහපත විමුක්තිය කවුරු ගාවද තියෙන්න ඕන? මේ පැතිවල බෙල්ල වල එහෙම දාගෙනම නැද්ද? නෑ සමහර පැතිවල තියෙනවනේ ඔබ. ඔය මහිතෙල් බොනෝ. මොකටද? මිනිහට කැස්සක් එම්බිරිස්සාවක්වත් නැහැ. කාට හරි රිද්දන්ට. ඔය මෝඩ කොල්ලෝ ඉන්නවා මම දැකලා තියෙනවා. එවනම් රට ගොම්. අතපය කපා ගන්නවනේ මොකේද? මම කුණුහරුප කියනවා මරා ගන්නවා. දැක්කද අර මාතර පහුගිය දවස්වල 11 පොලකට පිහින් යනවා. ඒ පැටියට අවුරුදු 16යි. පොඩි උකමටද හො කරන්නේ. තියෙන අර වයසට වඩා මෝරපුකම මොන වගේන්ද මෝරලා තියෙන්නේ? නිසු ආවේගශීලී වෙන්නේ කුණුහරුප කියන්නේ. බැනගන්නේ ගහගන්නේ අනේක රිද්දන්නේ පෙලන්නේ. ඒ හැම එකකම අකුසල් කාටද?
අපිට නෙමෙයිද? අර කරන කලට පව් මිහිරිය මීසේ විඳින කලට දුක්ගිනි වේ දැඩිසේ. ඕවා කොරනකොට තේරෙන්නේ නැහැ. ඒ හින්දා රවන්න